රුපියල් 60000ක් තියෙනවා නම් මේ වීඩියෝ එක ස්කිප් කරන්න එපා. සියලු දෙනාට මයිබෝ වන්වනකම් අස්සලාමු අලයිකුම් කැන්ඩි ස්කූටර් හබ් එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. අද අපි අරගෙන ආවේ හැමෝම ආසාවෙන් බලාගෙන හිටපු low down payment එක කියන්නේ 60000ක් වගේ මූඩිය ගේමින් ගන්න බයික් එකක්. ඒක තමයි Honda Dio Katu BBB අකුරු 2014 full wide. මේ බයික් එක නම් සුපීරියර්ටම තියෙනවා. හදන්න කිසිම දෙයක් නැහැ. මේ ත්‍රි ළඟදී තමයි full sales එක කරලා තියෙන්නේ. අලුත් එන්ජින් වලට දාලා අලුත් brake liner යා filter roller set roller balls ටික ඔක්කොම අරු කරලා තියෙන්නේ. කිසිම අඩුපාඩුවක් නැහැ. විල්ල බලන්න. යම අඩුපාඩුවක් තිබ්බොත් කියන්නේ ඒ වෙලාවෙම අඩුපාඩු ඔක්කොම හදලා දෙන්නම්. ඒ වගේ සුපිරි කන්ඩිෂන් තියෙන බයික් එක. ඔරිජිනල් මයිලේජ් නෙමෙයි මේක. මයිලේජ් එක උළු දුර තියෙන 32යි. මේක මීටර එක පෙන්නන්නේ නැවතෙන් මේ ළඟදී තමයි මේ මීටර කේබල් එක දාලා තියෙන්නේ. ඔරිජිනල් කීස් එකම තියෙනවා. ලයිසන්ස් එක අප්ඩේට් කරලා තියෙන 2027 ජූනි වෙනකම් අප්ඩේට් කරලා තියෙනවා. ටයර් දෙකම හොඳ කන්ඩිෂන් එකේ තියෙන. එන්ජින් රනින් පෙතන කිසිම සද්දබද්ද හැමකුත් නැතුව හොඳටම තියෙනවා. හෝනර්ගෙන් ගත්ත බයික් එක යා තමයි පළවෙනි ඕනර්. එයාගේ අතින් තමයි අපිත් බයික් එකත් එයාගේ පැත්තේ ඩොකියුමන්ට් ඔක්කොම up to date clear තියෙන්නේ. ඔයාට ඇවිල්ලා ඕන වෙලාවට කෝල් එක දීලා ඇවිල්ලා ඉන්ස්පෙක්ෂන් කරලා බලන්න. තමයි ඉන්ස්පෙක්ෂන් කරන වෙලාවේ අඩුපාඩුවක් තිබ්බොත් කියන්නේ හදලා දෙන්න. බයික් එකේ තියෙන්නේ නුවර Katugastota උඩතලවින්න. බයික් එකට ෆිනන්ස් එක දාලා ඒ දවසෙන්ම ලංකාවේ කොහෙම තරන් යන්න පුළුවන් විදිහට අපි හදලා දෙන්නම්. වැඩි විස්තර දැනගන්න 077999043 නම්බර අදම කෝල් එකෙන් දෙන්න. මේ බයික් එක ගන්න පරක්කු කරන්න එපා. මේක ඔයා වෙලාව නැස්ති කරොත් වෙන කෙනෙක් කරන් යයි. Scooter විකුණන්නත් ගන්නත් එක්ස්චේන්ජ් කරන්නත් එකම තැනයි කැන්ඩි ස්කූටර් හබ් එන්න කෝල් කරන්න.